වැස්ස තාමත් අඩු කරන පාටක් නෑ. චුරු චුරු ගාලා ඇද හැලෙනවා. මුළු පරිසරයම තිබුණේ තෙත්තුණු නිසල බවක්. ඒත් එක්කම ඝන අඳුරත් හෙමින් හෙමින් අවට පරිසරයේ වෙලා ගන්නට පටන්ගෙන තිබුණා. රෑ බෝවන්නට පෙර බෝඩිමට යා යුතු නිසාත් බස් නැවතුම වෙත පියමනින්නට තවත් පමාවිය නොහැකි නිසාත් තවත් නොසිතා වැස්සෙම එළියට බැස්සා. හිසට ඉහළින් නැති කුඩේට වැහි බිඳු වැටෙන හඬ වෙනත් කිසිදු හඬක් නොඇසෙන තරමට ප්‍රබල වැසෙන්නට වුණා. එවිටම වාගේ මාගේ සාක්කුවේ වූ ජංගම දුරකථනය නත දෙන්නට වුණා. හෙලෝ මාමා. චූටි. ඔබ ලබන සතියේ එනවනේ? සෑහෙන කාලයකට පස්සේ එන හන්දමයි මේ කතා කරේ. ඔව් මාමා. අනිවාර්යෙන්ම එනවා. නිවාඩුවට ගමට නොගිහින් කොහමද? මාමලා කවද්ද ඉනුගු කපන්නේ? ඒකට තව ටික දවසක් යනවා බං. හැබැයි මේ පාර අස්වැන්න නම් හොඳයි වගේ. උඹ ආවහම අම්මට සෑහෙන්න සතුටු හිතෙයි. මේ පාර දවස් කීයක් ඉන්නවද? සති 2යි මාමා. ඊට පස්සේ ආපහු පටන් ගන්නවා. වැඩි දවසක් ඉන්න බැරි වුණාට කමක් නැහනේ. ඒකට මොකද බං? උඹට විභාග බරින් ඔළුව අවුල් වෙලා ඇතිනේ. හරි වරෙන්කෝ. ආපු ගමම්ම කතා කරපන්. එන දවසට කියාපන්. අපි උඹව ගන්න එන්න මොනරාගලට. හරි මාමා. හරි. මට චූටි කියලා ආදරෙන් අමතන්නේ එකම එක්කෙනයි. ඒ මගේ මාමා. ඒ කියන්නේ අම්මගේ පොඩි මල්ලි. ඔහු තම ජීවිතේ ගමට සහ ගොවිතැනටම කැප කරපු කෙනෙක්. ගමේ ප්‍රසිද්ධ ධනවත් ව්‍යාපාරිකයෙකු වන සේකර මුදලාලිගේ ඉරිඟු වගාවේ අක්කර 3ක් වගා කරලා බලා ගන්න එක තමයි ඔහුගේ රාජකාරිය. මාමයි මගේ තාත්තයි ඒ තරම් හිත හොඳ නැතත් මං මාමව ආශ්‍රය කරනවට තාත්තගේ ලොකු විරෝධයක් තිබුණෙත් නෑ. ඒත් තාත්තගේ කටෙන් පිට වෙන වචනවල තිබුණේ යම්කිසි සැඟවුණු අකමැත්තක්. විශ්වවිද්‍යාලයේ සමාසිකය අවසානයේ ලැබෙන නිවාඩුවට මං ගමට ගියා. කඳු පන්ති පහු කරමින් සෑහෙන දුරක් දුම්රියෙන් ගොස් එතනින් බසයක නැගී මා මොනරාගලින් බසින විට සවස 4ට පමණ ඇති. ගමේ අහිංසක සුන්දර පෙනුම එතන ඉඳලම පටන් ගත්තා. මං එන ආරංචියට හිච්චා මාව ගන්න ඇවිල්ලා හිටියා. ඒ මගේ එකම මල්ලි. මාව දැක්ක ගමන් ලොකු හිනාවක් දැම්මා. අයියේ අපි යමු. අම්මා මග බලාගෙන ඇති. හිච්චගේ ඒ කතාවේ තිබුණේ අවංක සෙනෙහසක්. අපි දෙන්න ගමේ තියෙන පටු මාර්ග ඔස්සේ ගෙදරට යනකොට ඉර අවරට යමින් තිබුණා. විශාල වැවට ඉහළින් රත් පැහැයෙන් දිලිසෙමින් මිය යන හිරු කිරණ අපගේ මිදුල පුරා සිතුවම් මදිමින් තිබුණා. දවසේ අවසානයේ සනිටුහන් කරමින් මුළු ගමම නිස්කලංකව තිබුණා. ලොකු පුතා එන හන්දමයි හැදුවේ. කන්නකෝ. එහෙදි මෙව හම්බ වෙන්නේ නෑ නෙව. අම්මගේ ආදරේ කැටිවුණු හැලප මං ආසාවෙන් අතට ගත්තා. ඒ වගේ රසය දිවට දැනෙනකොට ගතේ තිබුණු විඩාව පවා ඉබේම අමතක වෙලා ගියා. ඔව් ඉතින් මෙයාට විතරනේ සැලකිලි. හිච්ච ගෙටාවේ නෝක් කාඩුවක් කියන ගමන් මට හිනාවක් ගියා. ඕන් කිව්ව කතාවක්. හැලප හදනකන් ළඟට වෙලා බාන එක කෑවා. කටත් පුච්චගෙන. අම්මා කියපු කතාවට හිච්ච රතු වුණා. කොහොමද හිච්චෝ ඉස්කෝලේ වැඩ? කියන්න තරම් නරකක් නෑ ඉතින්.
කරගෙන යනවා අයියා. දැන් ගොඩක් දුරට ඉස්කෝලේ යන්නේ නැහැ. පන්ති තමයි. උඹත් කොහොම හරි කැම්පස් එකට වරෙන් මල්ලි. ගමේ ඉඳලා හරියන්නේ නැහැ. මීට වැඩිය ලොකු ලෝකයක් බලන්න තියෙනවා උඹට. පහුවදා සවස් කාලේ පොඩි මාමා ආවා. ඔහු ආවේ හේනට යන ගමනට මාවත් එක්කගෙන යෑමේ අදහසින්. මම පෙරත්ත කළේ මාවත් එක්කගෙන පැල් රකින්නට යමු කියලයි. නමුත් ඒ ගැන අම්මගේ ඒ තරම් කැමැත්තක් නැති බව පෙනුන නිසාම මං ඒ ගමන ගැන ඒ තරම් හිතුවේ නෑ. අම්මගේ අකමැත්තට හේතුව මට හරියට තේරුණෙත් නෑ. එයාගේ මූණේ තිබුණේ පැහැදිලි නොසන්සුන්කමක්. අම්මා එහාට මෙහාට වෙනකන් ඉඳලා මං හිච්චගේ ළඟට ගියේ මේකේ සුලමුල තේරුම් ගන්න බැරුවයි. හිච්චෝ මොකද අම්මා නිකන් නොරොක්කුනේ මං පොඩි මාමා එක්ක යන්න හැදුවහම? ඒ තරම් බයක් තියෙන තරම් මොකක් හරි ප්‍රශ්නයක්වත් තියනවද? අනේ මන්ද අයියා, ওই සීකර මුදලාලි ගැන ගමේ එක කතා යනවා. ඒවා හොඳ ඒවා නන් නෙමෙයි. මිනිහා නිදානයක් හාරලා කියලා කතාවක් තියෙනවා. ඒක විතරක් නෙවෙයි. මිනිහා ගජමුතු විකුණලා කියලා කතාවකුත් තියෙනවා. මොක වුණත් සීකර මුදලාලියා ඉක්මනටම පෝසත් වුණා පහුගිය මාස දෙක තුනට. හිතා ගන්නවත් බැරි තරම් දියුණුවක් අයියා. මාමා ඉතින් කොහොමත් ඔව්වට හවුල්නේ. ඒ නිසා ඔයත් ඔව්වට ගිහලා ප්‍රශ්න දාගනි කියලා බය ඇති අම්මට. ඉතින් මං ওই මුදලාලිත් එක්ක නෙමෙයිනේ. මාමත් එක්කනේ පැලට යන්නේ. නෑ. ඒ වුණත් ඕනන්නේ නෑ. පොඩි මාමගේ ගමන් බිමන් දැන් නම් අමුතුයි. එහෙම කියාගෙන ගෙටකොට උනේ තාත්තා. තාත්තගේ මූණේ තිබුණේ දැඩි තීරණයක්. අනේ තාත්තේ, මං ආවෙම කැලේ යන්නත් හිතාගෙනමයි. ඔය ඊරිඟු හේනේ අත්දැකීම ගන්න මම කොච්චර ආසද තාත්තේ. අනේ තාත්තේ. ලොකු පුතේ, ඒ කාලේ හිටම්ම ඕක නාහෙට අහන එකෙක් නෙමෙයි. මේ ළඟදී ඉඳලා මිනිහගේ ගති ගුණ නරක අතට හැරිලා වාගේ පේනවා. මෙච්චර කල් ඌ එක්ක තිබ්බ ඇයි හොඳයියට මම මොකවත් නොකිව්වේ. ඌ මොකා වුණත් මගේ මස්සිනා කියලා හිතලා. උඹේ ආරක්ෂාව මට වටිනවා පුතේ. කියන දේ අහලා ගෙදරට වෙලා හිටපන්. ඒකත් එහෙමද? මං එතනින් එහාට මොකුත් නොකීවත් හේනට යෑමේ ආසාව මගේ හිතේ ටික වැඩි වෙන්නට වුණා. කොහොම හරි පෙරත්ත කරලා මාමත් එක්ක හේනට යන්නට අම්මගේ අවසරය ගත්තේ ඊට දින 2කට විතර පස්සේ. තාත්තගේ නම් කිසිම යහපත් ප්‍රතිචාරයක් තිබුණේ නැහැ. කියන දේ නාහන එකා ඉහලින් ගියත් එකයි පහලින් ගියත් එකයි. උඹලා ඕන කුදයක් ගහගනින්න. එහෙම කියලා තාත්තා නිවසින් පිට වෙලා ගියා. හවස 3ට විතර පොඩි මාමත් එක්ක මම පිටත් උනේ බයිසිකලෙන්. ගමන ආරම්භයේදීම මා තුල තිබුණේ පුදුමාකාර උද්‍යෝගයක්. චූටි, අපි සීකර මුදලාලිගේ ගෙදරටත් ගොඩ වැදිලා යන්. ඇයි මාමේ? මොකක් හරි විශේෂ කාරිනාවක්ද? ඔබ ටිකක් ඉඳින්කෝ. ඉක්මනටම තේරෙයි උඹට. සීකර මුදලාලිගේ නිවසට යන විට එය බොහෝ සෙයින් නවීකරණය වී තිබුණා. අලංකාරවත් ලෙස සකසා තිබුණු තාප්පයේ පිටුපසින් නවීන නිවසක් පෙනෙන්නට වුණා. කාල වර්ණ උස මහත ශරීරයක් තිබුණු සීකර මුදලාලිගේ නළලේ තිබුණේ ගැඹුරු කැපුම් තුවාලයක කැලලක්. එය ඔහුගේ රළු පෙනුම තව තවත් වැඩි කරා. අප්පා ජයතිස්සනේ, මේ නිමල් මහත්තයාගේ කොළුව නේද? මෙහි වරෙන්. ඔව් මුදලාලි, අක්කගේ පුතා. අද මාත් එක්ක පැලේ යන්න එනවා.
එහෙම කියන ගමන් මාමගේ ඇතුළට ගියා. ඒකත් හොඳයි. දැන් කොල්ලා රස්සාවක් එහෙම කරනවද? නෑ මුදලාලි. මම විශ්වවිද්‍යාලෙ ඉගෙන ගන්නේ දෙවනි අවුරුද්ද. විශ්වවිද්‍යාලෙ ගියා කියලා මොනවා කරන්නද බං? රටේ තියෙන තත්ත්වය දන්නවනේ. බිස්නස් කරන්න ඕන. බිස්නස්. ලෝකෙ දිනන්න පුළුවන් වෙන්නේ බිස්නස් වලින් විතරයි. ඒ කතාවට නම් ටිකක් කේන්තියන්ට ආවත් මුදලාලිගේ නොදැනුවත්කම අනුකම්පා ලිස්ට් එකට දාලා මං hina වුණා. එතකොටම මාම ආවේ තරමක් ලොකු පෙට්ටියකුත් උස්සගෙන. ඒක ලීයෙන් හදපු ශක්තිමත් පෙට්ටියක්. එහෙනම් ඕක ගිහින් තියපන්කෝ. මේකත් ගනින්. මුදලාලි මාමගේ අතෙන් තිබ්බේ රෙදි කවරයක්. මං අද රෑ වෙලා ඊ පැත්තෙන්නම් රණෙත් එක්කම. ඔබ පැලට යන්න කලින් බඩු අහුරලා ගෙනියන්න ලෑස්ති කරපන්කෝ. මේ වෙලදාම ඉක්මනට වෙන්න ඕනේ. පෙට්ටිය බයිසිකලේ ලගේජ් එකේ බැඳගත් මාමා රෙදි මල්ල හැන්ඩල් එකේ එල්ලගත්තා. මොනවද මාමේ ඔය පෙට්ටියේ? දැක්කම නම් හරි බරයි වගේ. මං ගිහින් පෙන්නන්නම්කෝ. මෙව්වා වටින දේවල් චූටි. වටින් ගොඩින් අඳුර ගලාගෙන එනකොට මාත් එක්ක මාම නතර වුණේ කැලේ මැද හදපු ලෑලි මඩුවක් තුලයි. ඒ තැන හේනේ ඉඳලා තරමක් ඈතින් විය යුතුයි. පරිසරයේ නිස්කලංක වුණත් මට යම් අමුත්තක් දැනෙන්නට වුණා. ජයතිස්ස බාවද මොකවුද? මඩුවේ හිටියේ තල ඉලලු රළු පෙනුමක් ඇති මිනිහෙක්. ඔහු නමින් රණේ. ඔහුගේ දැස්වල තිබුණේ කුරිරු බැල්මක්. අපේ අක්කගේ කොල්ලා මාත් එක්ක පැලේ යන්න ආවා. ඉතින් බොල මූ මෙහෙ කාවේ අහවල් කාරණයකටද? දන්නේ නැතෑ මෙව්ව මොන වගේ වැඩද කියලා. අනවශ්‍ය කරදර. තලෙලලු නපුරු මිනිහා මාමගේ ඇඟට කඩම් පැන්නා. ඔහුගේ කටහඬේ තිබුණේ අධික කෝපයක්. මේ කොල්ලා මට විශ්වාසයි. මං තනියම එන්න ගියොත් සැක ඇති වෙන්න පුළුවන්. කෙනෙක් ඇවිත් යන එක කාටවත් සැකයක් හිතෙන්නේ නෑනේ. හැබැයි කොල්ලෝ උඹ මේ ගැන වචනයක්වත් කියලා තිබ්බොත් උඹ මිනිහවත් හොයාගන්න වෙන්නේ නෑ. ආන් එක හොඳට මතක තියාගනින්. ඒ තලෙලලු මිනිහා මට තර්ජනය කළා. ඒ තර්ජනය මගේ ඇටමිදුළු දක්වාම විනිවිද ගියා. පිස්සුද රණේ අයියා. මූ මගේම කොල්ලා වගේ. මූ මට විශ්වාසයි බං. මා වෙත අප්‍රසාදය පළ කරන බැල්මක් හෙලා මාමා අරගෙන ආපු පෙට්ටිය ඔහු විවෘත කළා. දෙවියනේ. එහි තිබුණේ හොඳින් වැඩුණු ඇතෙකුගේ දල යුගලක්. ඒවා ඉතා විශාල දිලිසෙන ඒවයි. ඒ වගේ පෙට්ටි කීපයක්ම ඒ මඩුව ඇතුලේ ගොඩ ගහලා තිබ්බා. තවත් සමහර ඒවා රෙදි වලින් වහලා තිබ්බා. මෙතන සිද්ධ වෙන්නේ මොකද්ද කියලා මට එක පාරටම තේරුණා. මාමගේ මේ අමුතු හැසිරීමට හේතුව මේ අපරාධයයි. සේකර මුදලාලි ඉතා ඉක්මනින් පෝසත් වීමට හේතුවත් මේකම වෙන්න ඕන. අද රැට ලොරිය එනවා. මුදලාලිත් එනවා. උඹත් වරෙන් පටව ගන්න ඕනනේ. මේක ලොකු බඩු තොකයක්. ඉක්මනට ඉවර කර ගන්න ඕනේ. රණේ මාමට කිව්වා. පැලට යනකොට කළුවර වැටිලා තිබ්බා. මාම ඉක්මනින්ම ගිනි මැලයක් ගැහුවා. හේනේ සහ දැවෙන දරවල සුවඳ මුළු පරිසරේ පුරාම පැතිරිලා ගියා. ගිනි මැලයක ආලෝකයේ වටා ඇති අන්ධකාරය තව තවත් වැඩි කළා. ගිනි මැලයක් ගසා පැලට නැග
එක එක දේවල් ගැන අපි කතා බස් කළා. ඒත් මගේ හිතේ තිබුණේ දැඩි නොසන්සුන්කමක්. මාමේ මුදලාලි දල වෙළඳාම් කරන්නේ කවද ඉඳන්ද? මේක නීති විරෝධී වැඩක් නේද? මගේ කටින් ඒ වචන පිට වුණේ නොදැනුවත්වම වගේ. යකෝ ඌව වෙන කොහෙදිවත් එහෙම කියනවා නෙමෙයි. ඔය වෙළඳාම සල්ලි උල්පතක් නෑ. මේකෙන් තමයි මුදලාලියා මේ තරම් පෝසත් උනේ. ඒත් මාමේ ඇත්තු මරණ එක පවුනේ. අහිංසක සත්තු. අනේ බං පව්පින් බලලා ජීවත් වෙන්න පුළුවන් ඈ. මේ ජීවිතේදී සල්ලි ඕන. සල්ලි. ඔය මං අද ගෙනාව දල දෙක අපි කැපුවේ ගිය සතියේ. මාසයක් විතර උන් දෙන්න මේ පැත්තේ සැරිසැරුවා. මහ වනේ මැද වුණත් මාමා පැවසුවේ රහසින්. ඔහුගේ දැස්වල තිබුණේ උඩඟු බවක්. දඩ ඇතා මේ පැලගාවට උස ඇති. උගේ ඇතින් එක්කමයි හිටියේ. අපි ඇතා මරලා දල කපත්තේ. ඇතින් ආවේ නැතේ අපිට ගහන්න. ඌට තිබුණේ නොසන්සුන්කම. ඌ දරුණු වුණා. රණේ අයියට ඉලක්කෙ වර්දින්නේ නෑ නෙවෙයි. ඒකවත් බාවල දැම්මා. මාමගේ විස්තරේ අහලා මට ඇති වුණේ පිළිකුලක්. මාමා මේ තරම් වෙනස් වෙලා ඇති කියලා මට හිතා ගන්නවත් බැරි වුණා. මාමා මගේ දිහා බැලුවේ මේ ලෝකේ සාමාන්‍ය දේවල් ගැන නොදන්නා පුද්ගලයෙකු වගේ. මට පැලේ ආපු ගමන දැන් අප්‍රසන්න වෙන්නට පටන් ගත්තා. තාත්තා කියපු කතාවේ ඇත්තක් තිබුණා කියලා මට දැන් හිතෙනවා. රෑට කුරහන් රොටි එක්ක කොච්චි දාපු ලුණු මිරිසකුත් දඩමස් හොද්දකුත් අරගෙන ආවා. ඒවත් අපි සප්පායම් වුණා. මගේ හිතේ තිබුණු නොසන්සුන්කම නිසා මට ඒ ආහාරවල රස දැනුනේ නෑ. ඔබට නිදිමත නම් නිදාගනි. මං ඉන්නවා පැලේ දොර ළඟට වෙලා. කැලේ සද්දවලට බය වෙන්න එපා. මාමා හරි බරි ගැහුණා. නෑ නිදිමත නෑ. මම මාමත් එක්ක ඉන්නම්. රාත්‍රිය සුන්දරයි. මහා ඝන වනාන්තරයේ මැද හඳ එළියත් ගිනි මැලයත් සමග තනිවීම මොන කෙහෙල් මල් සුන්දරත්වයක්ද කියලා ඔයාට හිතෙන්නට පුළුවන්. නමුත් ඒක අත්විඳින්න ඕනේ. මුදලාලිගේ දල සෙල්ලම මගේ සිත පුරා උඩුදුවා තිබුණු නිසාම ඒ සුන්දරත්වය හරියට විඳගන්න තරම් හිත නිරවුල්ුනේ නෑ. චූටියෝ මං ඩිංගිත්තක් ඇලවෙනවා එහෙනම්. ඕන් උඹ පල්ලෙහාට එහෙම යන්නේ නෑ. මට ඇහැරෝපන් මොකක් හරි හදිස්සියකට නම්. එහෙම නැත්තම් පැයකින් විතර ඇහැරෝපන්. දලපටවන්න යන්න ඕනේ. අපි ලෑස්ති වෙලා ඉන්න ඕනේ. මාමා කෙටි නින්දකට හරි පරි ගැහුණා. මාමට නින්ද ගියාට පස්සේ මං ගොඩාක් දේවල් හිතුවා. මැදියම ලං වෙනකොට මට ඇහුනේ කොළ හෙලවෙන සද්දෙට වඩා වැඩි සද්දන්තේකුගේ සද්දයක්. මං බිමට එබිලා බැලුවේ අලියෙක් වත්ද කියලා හොයන්න. ඒ වුණාට කිසිම දෙයක් පේන්න තිබුණේ නැහැ. ආපහු මහා සද්දන්තේ එහා මෙහා යනවා වගේ සද්දයක් ඇහුණා. නමුත් ඒ සැරෙත් කිසිම දෙයක් පේනෙන්නට නැහැ. මීට මාස 3කට පමණ කලින් අලියෙක් ගහලා මැරුණු සිරිපාලගේ අවතාරය කැලේ සැරිසරන බව මං අහලා තිබ්බා. මේ වෙලාවෙම ඒ කතාව මතක් වුණේ මොන කරුමයකටද කියලා මගේ හිතටම සාප කරගනිමින් මං මාමව ඇහැරවන්න උත්සාහ කරා. එකපාරම අපේ පැල හෙලවෙන්නට පටන් ගත්තා. හරියට කවුරු හරි ඉනිමග දිගේ නගිනවා වගේ හෙලවෙන්න වුණා. මුලින්ම හිතුවේ මාමා තදින් හුස්ම ගන්න නිසා පැල හෙලවෙනවා කියලයි. නමුත් එය එන්නෙන්ම භූමි කම්පාවක් තරම් ප්‍රබල වුණා. මාමා නැගිටින්නකෝ. මාමා මොකද බං බෙරිහන් දෙන්නේ? හීනයක්වත් දැක්කද උඹ? මාමා කවුරු හරි උඩට නගිනවා වගේ දැනුණා. පැලත් හෙලුණා. පිස්සුද බොල. මේ ඉනි මග අපි උඩට ගත්තානේ. උඩට එන්න විදිහක් නැහැ කොහෙත්ම. මට දෙවියන් සිහි වුණේ එවිටයි. ලනු ඉනිමග
මගේ අනිත් පැත්තේ තිබුණා. මට මොකෙක් හෝ පැලට නගින්නට ආපු බව 1000ක් විශ්වාසයි. මගේ ඇස් ලොකු වුණා. හදවත වේගෙන් ගැහෙන්න වුණා. හප්පා වෙලාව හරි. උඹ දැක්කද ආන් අර පැත්තෙන් වාහන එලියක්? නෑ මාමා. කමක් නෑ. අපි යමු. දැන් එන්න ඕන වෙලාව. මේරෑ අනේ මාමේ මට බයයි. නේ ඕක තමයි මං ඔබව අද නවත්තලා ඉන්න හැදුවේ. උඹට එල්ලිලා ආවේ. වරේ බය වෙන්න එපා. මං ඉන්නකම් මොකවත් වෙන්නේ. මේ කැලේ හැම ගහක් ගලක්ම මන් දන්නවා. මාමා ගිනි මැලේ නිවා දමලා ආපහු හැරිලවත් බැලුවේ නෑ. යන් මගේ පෞරුෂය තව දුරටත් හැල්ලු කර ගැනීමට මං අකමැති වුණා. පැලෙන් බැස්සත් මගේ කකුල් වෙවුලමින් තිබෙන බව මට හැඟුණා. මං වටපිට බැලුවත් කිසිම අනතුරක සේයාවක්වත් පෙනෙන්නට තිබුණේ නෑ. මාමා කියපන්කෝ ඉතින්. මාමා මට අලියෙක් ඉන්නවා වගේ වුණා ඉස්සල්ලා. පැලේ හෙලවෙන්න පටන් ගත්තේ තූ නිසා වෙන්න ඇති. මේ වෙලාවට නෑ බං. වරෙන් යන්න බය නැතුව. හපෝ උඹත්. කැලේ ඇතුලේ ඉන්නකොට ඔහොම දේවල් හිතෙනවා තමයි. ඒක සාමාන්‍යයි. බය නැතුව වරෙන්කෝ. අපි ඉදිරියටම ගමන් කරා. මාමා අඩිය තියෙන තැනම අඩිය තියන්නට මම පරිස්සම් වුණා. නමුත් මේ ඝන වනාන්තරය අපෙන් යමක් වසන් කරගෙන ඉන්නවා වගේ හැඟීමක් මට දැනුණා. පරිසරයේ අධික ලෙස නිසල වීම බය උපදවන සුළුයි. අපි දල ගබඩා කර ඇති ලෑලි ගෙදරට ලං වෙනකොට රණේ ලන්තෑරුම් එළියෙන් පෙට්ටි ටික එළියට අදිමින් සිටියා. ජයේ වරින් වෙලාව හරි. මේ ටික එළියට ගමු. වෑන් එක නවත්තන්නේ දියුල් ගස් තුන ළඟ. අපිට එතෙන්ට අරන් යන්න වෙනවා. මාමත් රණෙත් එක්ක එකතු වෙලා ලී පෙට්ටි අදින්නට වුණා. මගේ හිත තුලත් මේ පව්කාර වැඩේට මාත් සම්බන්ධ වුණා වැනි හැඟීමක් හටගත්තා. ඒත් කිසිවක් කිරීමට නොහැකිව මා ගල් ගැසුණු ලෙස බලා සිටියා. එකවරම කැලේ තුලින් නැසුනේ කවුරු හෝ ඇවිදින සද්දයක්. රණේ විදුලි පන්දමත් අරගෙන ඒ දිහාට ගියා. මොකද උතන හක්කොලන් කරන එක? වර එළියට. තවත් දඩමස් හොයාගෙන ආවද? ඒත් කිසිම හාවක් වුවක් නැහැ. එකපාරක් කිව්වහම වර. රණේ තදින් කෑ ගැහුවා. ඒත් කිසිම සද්දයක් නැහැ. ඒ හඬ නැවතී තිබුණා. වල් සතෙක් වෙන්න ඇති රණේ අයියේ. මාමා කීවා. ඔහුගේ කටහඬේ තිබුණේ නොසන්සුන්කමක්. එවිටම ඈතින් වාහනයක එළියක් පෙනුණා. ඔවුන්ගේ ගමනට ආධාරය එය බව මට තේරුණා. රණේ අයියා අන්න වෑන් එක. මේ වරෙන් අපි යමු. ඔවුන් දල රැගෙන වෑන්ඩියට පටවන්නට වුණා. මුදලාලිත් හිටියා. ඔහු මුදල් ගනුදෙනුව ගැන කතා කරමින් හිටියා. මා ඔවුන් සමග ගියේ වෙන විකල්පයක් නොමැති නිසායි. මාමාගේ ළඟින්ම ඉන්න ඕන කියලා මට හිතුණා. කොහොම හරි අවසාන දල යුගල අරගෙන එනකොටම මහා හඬින් කැලේ බිඳගෙන කවුරු හරි එන හඬක් ඇහුණා. අපි වහාම ඒ පැත්ත සෝදිසි කළා. නමුත් කිසිම දෙයක් නැහැ. රතු වූ දැසකින් යුත් යෝධ රූපයක් මට පෙනෙන්නට වුණේ තප්පරයකටත් අඩුවෙන්. මගේ හිතට දැන් නම් අමුත්තක් දැනෙන්න පටන් ගත්තා. නැවතත් යන්නට සැරසෙන විටම දුටු දෙයින් මා එතනම ගල් ගැසී ගියා. අපි යන අඩිපාර මැද හිටියේ සද්දන්ත අලියෙක්. ඌ ඉතා විශාලයි. ඇස් රතු වී එළියට නිරා තිබුණා. හිස කෙලින් ලේ පාරක් ගලා එමින් තිබුණා. හරියටම හිසට වෙඩි වැටී වගේ. මේ මා ජීවිතයේ දුටු
බිය කර්ම දර්ශනය කියලා අමුතුවෙන් කියන්න ඕනේ. ඌ දරුණු විදිහට කුංචනාද කරමින් අපි දිහාට එන්නට වුණා. රාබී මත්තුණු නාලාගිරි ඇතාවාගේ ඌ අප පසුපස පන්නන්නට පටන් ගත්තා. වෙන්න බෑ මේ ඒකිනේ. මාමා ගොත ගහන්න පටන් ගත්තා. ඔහුගේ කටහඬේ තිබුණේ දැඩි භීතියක්. ඔහු මුලින්ම මරා දැමූ ඇතින්නගේ අවතාරයද මේ. ඒත් මේ අවතාරයක් නොවේ, සැබෑ අලියෙකුගේ සිරුරක් බව පැහැදිලි. එසේනම් ඒ තුවාල වූ ඇතින්න විය යුතුයි. "දුවපන්! අලියට බැනලා යන්න බෑ. දල එතන දාලා දුවමු." රණේගේ හඬින් තිගැස්සුණු මම ආපහු හැරිලා දුවන්නට පටන් ගත්තා. මට අනික් අය ගැන බලන්නට තියා හිතන්නටවත් හිතට ආවේ නෑ. ඇත්තෙන්ම මරණ බය මට දැනුණා. මගේ කකුල් වලට කොහෙන්දෝ ආවේගයක් ලැබී තිබුණා. මුදලාලිගේ විලාපයෙන් මං හිටි තැනම ගල් ගැහුණා. ඉබේටම මට පිටිපස්ස බැලුණා. අලියා මුදලාලි උස්සලා පොලේ ගහලත් අවසන්. උගේ ඊළඟ ගොදුරු වුණු මාමා පසුපස පන්නමින් සිටියා. මා කුමක් කරන්නදැයි සිතන විට රණේ මහා හඬින් "දුවපන් කොල්ලෝ" කියලා කෑ ගහපු නිසා මං නැවතත් පණ කඩාගෙන ඉදිරියට දිව්වා. මාමගේ විලාපය මගේ සර්වාංගයේම හිරිවැට්ටුවා. මාමා කෙඳිරි ගාන හඬ මට ඇසුණා. අලියා ඊළඟට එන්නේ මාත් රණේත් පසුපස බව මට වැටහුණේ පිටුපසින් ඡණ්ඩ මාරුතයක් හමාගෙන එනවා වැනි සත්‍යයක් ඇසුණු නිසායි. එකවරම මං ගල් පොත්තක පය පැටලී බිම ඇදගෙන වැටුණා. මා වැටුනේ උඩුබැලිය අතටයි. අලියා එතරම් වේගෙන් උගේ සද්දන්ත ශරීරය කොහොම උස්සගෙන දිව්වද කියලා මන් දන්නේ නෑ. ඌ එකවරම රණේව හොඬෙන් ඔසවා ගත්තා. ඔසවා පොළවේ ගසා පාගා දැමුවේ මගේ දැස් ඉදිරියේමයි. ඊළඟට මා බව මට සක්සුදක්සේ පැහැදිලි. මට මගේ අම්මා සිහි වුණා, තාත්තා සිහි වුණා, මල්ලි සිහි වුණා. දැන් මගේ අවසානය. අලියා මාසලට ආවා. බය වැඩිකමටම මට දැස් පියාගන්නට අමතක වුණා. ඒත් මා දෙස මොහොතක් බලා සිටි අලියා එකවරම අතුරුදහන් වුණා. "ඔබ මා මේ කියන කතාව විශ්වාස නොකරනවාද කියා මා දන්නේ නෑ. නමුත් ඒ සද්දන්තය මගේ ඇස් ඉදිරියේම නොපෙනී එකවරම අතුරුදහන් වුණා. එය හරියටම පය ඔසවන විට මීදුමක දියවී ගියා වගේ. තප්පර කීපයක් ගත වුණා. මේ සිද්ධ වෙච්ච සියල්ල මට දරා ගන්නට අපහසු වුණා. මගේ දැස් බොඳ වුණා. මගේ සිහියත් ක්‍රමක්‍රමයෙන් ගිලිහි ගියා. ඇස් අරින විට මම හිටියේ ඇඳක් උඩ. කකුල වෙලා තිබුණා. බෙහෙත් තෙල් සුවඳ නහයට දැනුණා. වෛද්‍ය නිල නිවාසයේ වූ රෝගී ඇඳක් මත මා සිටියා. අම්මා මගේ ළඟම හිටියා. මල්ලිත් හිටියා. අම්මාගේ දැස් රතු වී තිබුණේ අඬපු නිසා වෙන්නේ නැති. මේ හොනේ වෙදගෙදර ඉන්නේ රත්තරන් පුතේ. අනේ මයි කොල්ල කතා කරනවා. එන්නකෝ. අනේ මයි වස්තුවේ. දැන් ඔබට හොඳයි නේද? බය වෙන්න එපා. අම්මා හඬමින් මා වැළඳගත්තා. තාත්තත් මගේ හිස අත ගෑවා. මාමත් රණෙත් මුදලාලිත් අලියා ගසා මිය ගොස් ඇති බවත් මා සිහි නැතුව සිටියේදී කැලේ මැදින් සොයාගත් බවත් මා සමග කීවේ හිච්චයි. ඔවුන්ගේ සිරුරු විනාශ වී තිබුණා. මුදලාලිගේ වෑන් රථයත් පෙරලී විනාශ වී තිබුණා. නමුත් මා දුටුවේ අලියෙක් නොවේ, අලියෙකුගේ අවතාරයක් බව මා කා සමගවත් කියන්නට ගියේ නෑ. පුදුමේ කියන්නේ අයියා, අලියා ආවේ කොහොමද කියලා කාටවත් හොයාගන්න බැරි වුණාලුනේ. එතන ඇරෙන්න ගහක අත්තක්වත් කැඩිලා නැහැලු. මාමලා අදිනකොට ඇරෙන්න මගදිවත් දල පෙට්ටි වැටලා නැල්ලු. හරියට
ඒ අලියා එතනින් මතුවෙලා එතනම අතුරුදහන් වුණා වගේලු අයියා. ඒක හරියට හාස්කමක් වගේලු. හිච්චගේ කතාව මගේ හිතේ තදින් තැන්පත් වුණා. මන් දුටු දේ ඔහු නොදැනුවත්වම තහවුරු කළා. විශ්වවිද්‍යාලය නැවත පටන් ගන්නා දිනේට පෙර දින මම පන්සලට ගියේ හාමුදුරුවන් බැහැ දැක සිතේ තිබෙන ව්‍යාකූලත්වයට පිළිතුරක් ලබා ගන්නට හිතාගෙනයි. ඒ බිහිසුණු රාත්‍රියේ මුළු කතාවම මා හාමුදුරුවන් සමග කියා දැම්මා. මියගිය ඇතින්නගේ කතාව සහ ඇය මා ඉදිරියේ අතුරුදහන් වූ ආකාරය මං හාමුදුරුවන් සමග විස්තර කළා. සංජය මහත්තයෝ මිනිස්සු වාගෙම සත්තුත් මරණින් මතු අමනුස්ස ආත්ම ලබනවා. මිය යන මොහොතේ ඒ ඇතින්නගේ චුතිසිතේ තමන්ගේ සහකරුවා ගැන අධික ආදරයක් එක්කම එයාව මරපු මිනිසුන් ගැන අධික වෛරයක් ඉපදුනා වෙන්න පුළුවන්. ඒ වෛරය පලි ගැනීම සහ ඒ ඇතින්නගේ ආදරෙත් එක්ක ඌට බලගතු අමනුස්ස ආත්මයක් ලැබෙන්න ඇති. ආදරේ කරන්නේ මිනිස්සු විතරක් නෙමෙයි. මේ ලෝකේ ඔහොම දේවල් තියෙනවා මහත්තයෝ. අපේ ජාතක කතා පොතේම සත්ව ලෝකේ ආදර කතා කීයක් නම් තියෙනවද? තිරිසන් සත්තුන්ට පවා තමන්ගේ දරුවන් වෙනුවෙන් සහකරු වෙනුවෙන් ජීවිතේ පූජා කරන්න තරම් වූ සෙනෙහසක් තියෙනවා මහත්තයෝ. හාමුදුරුවන්ගේ ඒ වදන් මගේ සිතේ වූ විශාල ගලක් ඉවත් කළා වගේ වුණා. බසේ ඉඳගත් පසුත් හාමුදුරුවන්ගේ කතා මගේ සිතේ රැව් දෙන්නට වුණා. ආදරේ කරන්නේ මිනිස්සු විතරක්මද?